මූට පිස්සුද කොහෙද? ඒ ප්‍රින්සිපල් ආවට පස්සේ මොකද ඔයාලා මේ හැම තිස්සේම ටීචර් ටීචර් කා බෙරිහන් දෙන්නේ? ටීචර් මට අන්නරේ ගැහුවා. කෝ කවුද? අන්නරේ ගැහුවේ ටීචර් අන්නරයා. ඇත්තද මේ ළමයා කියන්නේ? ඔය ළමයා ගැහුවද මෙයාට? බොරු ටීචර් මෙයා කියන්නේ. මම ගැහුවේ නෑ. මෙයා අපේ පන්තියට ඇවිල්ලා කුණු හarp කිව්වා. මෙයා අපි කට්ටියටම කුණු හarpෙන් බැනලා ගහන්න හැදුවා. ටීචර් මටත් ඇහුණා මෙයා කුණු හarp කියනවා. එමදියට මෙයා හොරෙන් ෆෝන් එකක් ගෙනල්ලා ටික්ටොකුත් යනවා. ටික්ටොක් ලයිව් දාගෙන ඉන්නවා. ෆේස්බුක් එකෙත් ලයිව් දාගෙන ඉන්නවා එමදියට. ඇත්තද ළමයා මේ කියන්නේ? බොරු ටීචර් මේ. මේගොල්ලෝ බොරු කියන්නේ. නෑ නෑ ටීචර් ඇත්ත. මෙයා අපේ පන්තියටත් ඇවිල්ලා අපිටත් කුණු හarpෙන් බැනලා ගියා. මටත් ගහන්න හැදුවා. මේ ළමයා නේද එදා සජිත් ළමයාගේ පුටුව හොරකම් කරලා ගුටි කෑවේ? ඔව් ටීචර්, මූ තමයි එදා මගේ පුටුව හොරකම් කරේ. මූට පිස්සුද කොහෙද? මට මේ නඩු විසඳන්න බෑ ළමයිනේ. ඔය ළමයා මේ ප්‍රින්සිපල් ආවට පස්සේ කියන්න ප්‍රින්සිපල්ට ඔය ළමයාට මේ කට්ටිය ගැහුවා කියලා. මම කියනවා. මම ගිහිල්ලා කියනවා අපේ ගෙදර අම්මටයි තාත්තටයි කියනවා මේගොල්ලෝ මට ගැහුවා කියලා. මේ අවුරුදු පහත් මෙයාලගේ නඩු විසඳලම මේ ගෙවිලා යනවා මෙහෙම ගියොත් නම්. මේක කරන්න බෑ.